හයි කොහොමද? ඉතින් තව vlog එකක් ගෙනල්ලා තින්නේ. අද උදේම යන්න තියෙනවා. ගේමර්ස් ඉවෙන්ට් එකක් තියෙනවාද ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් ඒකට යන්න තියෙනවා. චබි ඇවිල්ලා ඉන්නවා. ප්‍රොෆෙසර් චබි. හයි යාළුවනේ. ඔයාලා මොකද්ද අර මොකද්ද අර මේ මැටි කතාව? ලා කසාදි පපෙල්ද මොකද්ද නේද? ඔව්වා අන්නේක ප්‍රොෆෙසර් වගේ නේද යාළුවනේ. ඉතින් මනි මනි. ඉතින් මේ අපි යන්න හදන්නේ දැන් අනික් අපේ සෙට් එකක් තියෙනවා සිස්ටම් එකක් තියෙනවා ඕකේ එහෙනම් අපි යන් ඉවෙන්ට් එකට චබීට එලෝ ගන්න බැරුව මට කෑ ගන්නවා ඕකේ බොයිස් එහෙනම් අපි යන් ඕකේ බොයිස් ඉතින් අපේ ස්ක්වොඩ් එක ජොන්ටි තමයි දැන් ඉතින් නැත්තේ ජොන්ටි එනකොට පොඩ හවසනවා කිව්වා ජොන්ටිට පොඩි වැඩක් තියෙනවා උදේ ජෙම් මං හිතයි හිටියවා මෙච්චරයි කියලා. යකඩෝ මම හිතන්නේ අරු පොඩි කියලා මට දිවසන. ඔයා ඔච්චර සුදු නෑනේ හලෝ එදා. ඉතින් එහෙම තමයි කාලේ මම වෙනස කරුමේ. ඇයිලා දිනේ අපි අපි විතරයි ඇයිලා තින්නේ. ඒව නෑ ඔයාලා යුනික් නේ. ඒක ලස්සන කමන එක. මොකද්ද? දුවනේ මාත් මොනවාද? අරක් ඕ. බිම්ම දැන් තාබියට ගෙලේ ගින්න අපි අබඩු ගමේ. මේ බලන්න ඔයාගේ නෝනා එකෙන්ද නෝනා කමුසෙලට නෑ නෑ නෝනා එකයි නැති ඉතින් බයි බයි උන් ගියා කොල්ල ජෙල් ගියා වාඩි කවුද මේ කවුද මේ අහන්නේ උඹේ නම් වොයිස් එකම එකවා වොයිස් මේ මණිය හැමදාම වගේ මේ පරක්කුයි thank you බං මේ සපෝට් එකට එන්න සපෝට් එකට එන්න දුන්නේ මන් දන්නේ නැහැ මු කවුද ගීතරත් මුගේ වෙඩින් එකටත් මු කියන ලාවට යන්න ඒ කියන්නේ උගේ වෙලාවට යන්න දින ලාවට යන්න නෑ ඉතින් ඉතින් අයි කවුද මයි දෙන්න මම අදේශාන් ඈ මේ සාකුති නම් අත ඩොලර් දිනද කියලා නේ මගේ අපි ගන්න නැනේ ඉන්නේ යාළුවනේ මගේ කෑනට පිස්සු වෙදිලා උඹ රෙකෝඩ් කරේ කොහොමද ඒ ගාලා ඩේට් කරනවා කොයි කෑල්ලද 10,000 යාළුවනේ මේකයි සීන් එක මේකේ අර රෆල් රෝ එකක් තියලා අන්තිමට තෝරලා ගත්තා හරිද අපිට මට ආවේ 3 එතකොට නිකෝ බලෙන් ගිහිල්ලා 3 කියලා ලිව්වා ඈ නෑ එතකොට චබි චබි මොනාන්කයක් ඇවිල්ලා යා 3 කියලා කිව්වා ලියන කට ඒක ඊට පස්සේ ඒත් අපි 3 නැතුව අපිට වඩන්නේ 6 ඒ කියන්නේ නැගිට්ටවන් නිකන් බීම් එක විතරක් ආවුනේ බීම් එක ගිහුවට පස්සේ මේ ටේබල් එක අපිට කන්ෆර්ම් කරගන්න බොම් යාළුවනේ මේ ගැල්ලා මම අපිට එක එක කියනවා මට ආවේ 10 අක්කරද 3 කියවා මගේ බෑග් එක ලියන්න මගත්ත මොනේ තුන පෑනරන් 3 කියලා ලියුවා ඊට පස්සේ උනක් කරන්න බෑ යාළුවනේ මගේ වයිෆ් යනවලු මට හරි දුකයි මට අනේ අද ඉන්න තිබ්බනම් හොඳයි ඉතින් අද යන්නේ මනියා යුරේනිගේ කාර් එකට යාගේ නම්බරේ දැම්මා ලියලා ඔයාර නම්බරේ දැම්මේ කොලේක ලියලා ඔව් මෙතන දාලා තිබ්බා Are you ready as we are about to unveil an absolutely fascinating spectacle? right ඉතින් අද මම හිතන්නේ අපේ තරණ කැවි වා කැමතිනේ ඩාන්ස් කරන්න වා ඩාන්ස් කරන්න වා කැමතිනේ ඩාන්ස් කරන්න කැමතිනේ නෑ කැමති एक बार सिंदूर रेडी अपने टॉर्च लाइट पे गुस्सा टांग अपने बेटे काटती है मेरे गाल में मटाकिस्तान है रामदुरे ये वेटी पे है मैं घूम दे
begging you. So put your loving hands out, darling. Run high when I was king. I paid hard and fast 'cause I had to pay. යාළුවනේ අපිට තමයි කැම පටන් ගන්න වෙන සීන් එක තියෙන්නේ. අතනනේ එතනින් අරන් මෙහාට දැන් නෑ ඕපන් කර වරි ඕපන් කර. බලන්න අපේ ඩිල්ෂන් අයියාගේ ඩිල්ෂන් අයියා මාව කවදාවත් දන්නේ දන්න ඔයා දන්නවා. ඉතින් ආයේ සුප්‍රියට කාර් ගේම් ගහන මම දන්නවා දන්න මේ ජමි වරෙන් ඕපන් කරන කෑම එක මේ හැමෝම ලැජ්ජාවෙන් ඉන්නේ නඩ අපිට ලැජ්ජ නැහැ. මට තුම වෙනවා කවුරුද දෙනවා ආවේ කියලා අපි දෙන්න කෑම දෙක තියෙනවා. මේ මුළු හෝල් එකේම වෙන කවුරුවත් නැහැ. මේ පැත්තට කවුරුවත්ම නැහැ මේ. යාළුවනේ චබි නිකෝකකින් කරා. බෙන්දලා තියෙන ඔන්නෙකින් මේ දැන් තමයි යාළුවනේ කපල් චබි ගගා හිටියා. හරිද? චබි දෙඩේ යකින් කිනවා කියලා බලනකොට චබි කියලා තව ගර්ල් කෙනෙක් ඉන්නේ. එයා ගැන කියලා තියෙනවා. චබි ලිතර බැලලා තියෙන ඊට පස්සේ මට එතරම් තේරුන්නේ ඩෙසර්ට් කාලා බත් කාලා ඒ ඩෙසර්ට් කන එක්කෙනා තමයි ඉන්නේ. අපි යා බත් කනවා දැක්කේ නෑ. නෑ අපි යා ජොන්ඩිත් එක්ක දීමු. එතකොට ප්‍රශ්නයක් නෑ. කෙල්ල වල්ලෙක් වගේ දැම්මා. මොන අරුව දුන්නේ මම අරේ ඔන්නේ කියන මෙතන දෙන කොට අරුව කියලා ඒකද මේක කොටෙන් කරපො දේවල් මේ වගේ උසක් අමුරුත් ඒ මල ගෙලියක් වෙන්නේ ඔව් නේ ආච්චිලම කී දෙනද කීයද ආච්චි ප්‍රෙග්නන්ට් වෙලා මොකද කමන්නේ ඇටි ඕවා දාලා ඉන්නවා අප දෙන්න වා වීඩියෝ කරමු නෑ YouTube එක දායි දැන් ඉතින් ඒ වීඩියෝ එක කරන්නේ ඉක්කොන මොටේ ගහන් වලට දත්ත කිරි ගන්නවා මේ වා හිටිය අපිට පිටිපස්සෙන් ඉන්නේ ඔව් VIP මෙට්‍රික් අපි දන්නේ ඒක ලස්සනට තියෙන්නේ කන්න බෑ කියලා දන්නේ කොහොමද කනවලු දන්නේ ආව දැක්කේ නෑ කිව්වේ දන්නේ ආව දැක්කේ නෑ කිව්වා දුක හිතුනේලා ඉතින් මේ තමයි ඇත්තටම තිරෙන් පිටිපස්සේ මෙයාලා ඇත්තටම ලවර්ස්ලා නෑ අර චබි අනික් ගර්ල් හරි ඉතින් මේ දෙන්න අර අතන ඉවෙන්ට් එක තියෙනවා මේ දෙන්න එළියට වෙලා ඉතින් ඒ දෙන්නගේ ඔව් මට එක ගිහින් කියලා චබි පිස්සුවනේ යාළුවනේ පිස්සුවදෙන ඉන්න චබි අර නංගි නාටනවා දැකලා පිස්සුවදෙන ඉන්න චබි ඒ නංගි නම චබි අපේ චබි උණ්ඩක මොච්චේ උණ්ඩක මොච්චේ ඉක්ක Chubby girl name. Chubby boyfriend. Boyfriend. It's chubby girl boyfriend. But unna hadila inne. Me chubby boy. मैं बॉयज स्टेटस Boys. एक सामान दे අර මැද්දෙන් කවද මේ නළුන් මල්ලි පොඩේ මගේ මේක කපල්ස් මැච් කරන්න කියලා මගේ ඉයර් පීස් එකක් කඩන්න වැටිලා. ඕකේ. ඉතින් දැන් ඔය දෙන කොච්චර කාලද දැන් මේ සම්බන්ධතාව පටන් ගන්න? අමල තාත්තලා මොනවාගේ විරුද්ධත්වයක් නැත්නම් මොනවාගේ සපෝට් එකක්
ගෙනියන්න. අරගෙන මේකප් උනාට පස්සේ ඉස්සරහට ගියාලුණා. මෙයාත් එක්ක යාළුවා. මෙයා මොකද කරේ? මෙයා මොන කුමාරි වැඩද කරේ? මං වෙන කොල්ලෙක් එක්ක යනවා. කොටු පැන්නා මම දෙන්න. අයියෝ කරේ මේ වගේ හිත කොල්ලෙක්. අද දෙන්න. පස්සේ එයාට මේ මෙයාත් එක්ක යනවා. නෑ ඊට මෙයාත් එක්ක යාළුවා. යන්සි ගිහිල්ලා මේ වැඩ වෙන්නේ ආර සීන් එක. මේවා ලයිට් කරන් දාන්න බෑ ස්ලීප් වල ලයිට් ගන්න දෙන්න බෑ මේවා මේ ලංකාවට අපිට ලොකු මේවා. ඉතින් දැන් කමන්නේ කියලා ඔක්කොලාම අයින් කරලා මෙයාත් එක්ක සතුටේ පවු කරනවා. ඉස්සරහට ගවර්න්මන්ට් එකෙන් සපෝට් එකක් ඒ කියලා බලාපොරොත්තු. ගවර්න්මන්ට් එකෙන් සපෝට් එකක් ගවර්න්මන්ට් එකේ මේගොල්ලන්ට සපෝට් අපි හිතනවා ගේ දැන් බොරු කියනවා යකෝ. කරුණාවෙන් සලකා ලීගලයිස් කරන්න මේ වගේ අසුරන ආතල ගත්තා. මුගේ විතරයි ගෑවේ මූ හතර වශයෙන් ආතල ගත්තා. ඔය ආතල ගත්තා. ඔයා මේ ගෑල්ලමයට බැනලා මේ ගෑල්ලම එක්ක හොරෙන් ෆොටෝ ගන්නෙ. නෑ නෑ ගැල්ලෝ හොඳයි. මකින් ප්‍රශ්නයක් වුණේ. දැන් අන්තිමට ඔයාට මොනවාද අපි ගැන හිතුව නිසා අපිට කියන්න තියෙන්නේ? ඔයා නිතර ගෑල්ලමයට බැන ගෑල්ලම ටෝක් කරේ අසර වෙලා. හරි. කොහමද? හරි. අන්දරේ අර කෙවන අපි ඔව් ඒක දෙන්නට ඉන්න කියලා අපි යන්නේ දෙන්නට අපි කරදර ගන්න නැතුව අපි කරදර කරන්න ඕනේ නැහැ. එපා කරදර කරන්න එපා කියේ මේ පැත්ත. යාළුවනේ මෙතනින් උඩට කොහාටද යන්න තියෙනවා? යන්න තියෙනවා යාළුවනේ. අපි මේ හොයාගෙන යන්නේ. මේ හොල්මන් මන්දිරේක අපි ඉන්නේ. අපිත් දන්නේ නැහැ අපි මේ හොයාගෙන යනවා. ඔයයි නටන්න යනවද? යනවා නටලෙන්ට. යාළුවනේ මේ ඔයාලා එන්න වාහනේ නැගලා නැත්තම් මම නගිනවා. යා වාහනේ නැග්ගට පස්සේ කොහෙද යන්නේ කියලා ඵලයක්. මොකද අපි එන්න බෑ මේ පස්සේ. ටටා. අපි යන්නේ නේද? අර එක්ක හම්බ වෙනවා. යා පස්සේලා කවුරු හරි දැන් නේ දැන් ගලන් ගුවන්. අපි ඉන්න කටිය? කට්ටයයි අරුණවත් දන්නවා. අහලා බලමු. ඔව් ඔව් නේ. බේන කඩුව. අපි දැන් කොහෙද යන්නේ? කඩ කොහෙද කඩු වෙලානේ? මල්ලේ මේ මල්ලේ ඈ නේ කොහෙද යන්නේ අපි? හනි පොක් සෙට් එකට. දැන් අපි කටේට වෙන වෙනම දාන්නේ දැන්ද? මල්ලේ මේ කබා කාර ගන්නව? මේ අයියේ මේ කපලා සමාවෙන්න මම අයියේ අරහෙට අයියේ මේක නෙමෙයි. ඔය මොකද වෙන්නේ? වෙන වෙනමද? ඈ හරි මල්ලි බයින්ද රද අපි ගිහින් යනවා නේ හරිම හරි thank you වන්දේ ආවට හොඳයි හරි වයින් අයියේ හරි කියලා වයින් මල්ලි අයියෙන්ද ඩ්‍රයිවර් මාත් ගන්නව. සෙට් එක වයින්නයි බොයිස් යන්න රාට කණ්ඩ කෙලෙන්ග යාළුවනේ ඉතින් මෙයාලා අදත් මගේ පාරහුවා හරිද දැන් මේ පාරේ බොයිස් මෙන්නේම බ්ලොක් එකක් තිබ්බා පොඩ්ඩක් ඩාංගුණා ඩුංගුණා ඔයි බලුවල කරන්න ඔව්ගේ පැත්තට දාගන්න මන්නේ වගේ මොකටද යන්නේ මොකටද බං නෑ ඔය මෙහාටයි බං එම්නේ ආට කක්කි බරයි ගෝනේ
ඇයි දැන් ඕව දාන්න නෑනේ අපරාධේ නම් මම රෙකෝඩ් කරලා මේ මොනවද මේ පැල්ලා ඉතින් මම පොඩ්ඩයි තිබුණ මොනවද යන්නේ මොනවද WhatsApp යන්නේ ආයෙත් කිව්වේ ඕක තාම ගන්නවා ඕක දාන්න Bye, good night. good night අපනේ ඉන්න කොළුකාරේ නැක්කනේ මම ඇල්ලුවට උරන්න දැක්කද ආවෝ racing money racing money ඉතින් ටටා චබිවා මොකද්ද කරන්නේ ඇත්ත කියලා මේක දැන් මෙච්චර කී කීටි චබි මර කණ්ඩ ගෙනල්ලා ගෑල්ලම දවසක් නෑ ඒක මම දන්නවා